අද කතා කරන්නේ Python PIP install කරගන්න විදිය PC එකට. ඒකට ඉස්සෙල්ලම යන්න ඕන Python IDLE එකේ location එකට. ඒකට කරන්න තියෙන්නේ location එක හොයාගන්න Python IDLE එකේ IDLE එක right click කරලා properties යන්න ඕන. මම ඒකට keyboard shortcut එක පාවිච්චි කරනවා alt එකත් එක්ක enter. හරි. ඒකේ target කියලා එකක් තියෙනවා. අන්න ඒක copy කරගන්නවා. හරි ඒක වැඩක් නෑ දැන්. ඊට පස්සේ යන්න ඕන notepad එකට. notepad එකට ගිහලා මේක paste කරගෙන අපිට මෙතනින් ඕන මේ Python මේ exe එක අයින් කළා අනිත් ටික. මේ ටිකත් අයින් කළා මේ exe එකත් අයින් කරන්න. හරි. ඊට පස්සේ මේ සේරම copy කරගෙන මේකත් අයින් කරනවා නෑ මේකත් ඉතුරු කරලා this PC එකට ගිහිල්ලා ඒකේ උඩ මේක paste කරා. හරි. ඒක ඊට පස්සේ තියෙනවා script කියලා folder එකක්. අන්න ඒක ඇතුළට යන්න ඕන. හරි. මේක දැන් තියෙනවා pip කියලා මේ තියෙන pip. අපිට ඕන pip නේ. හරි. මෙන්න මේ උඩ තියෙන link එක ආයි copy කරගන්න ඕන. ඒකේ location එක. ඒක copy කරගෙන මේක දැන් වැඩන්නේ. this PC right click කරලා properties යන්න ඕන. මම ඒක මේව කරලා පෙන්නන්න. properties ගිහලා ඒකේ advanced settings system settings කියලා එකක් තියෙනවා. නැතුව යන්න පුළුවන්. ඒක හොයාගන්න බැරි වුණොත් search එකේ advanced system කියලා ගහන්න ඕන. එතකොට මේ තියෙන්නේ මෙන්න මේක. හරි. මේකේ environment variables කියලා එකක් තියෙනවා. අන්න ඒක උඩ click කරා. ඊට පස්සේ path කියලා එකක් තියෙනවා. මේකේ Windows 10 වල ටිකක් වෙනස්. ඒක මේ Windows 11 නිසා ටිකක් මේකේ වෙනස්. path එක double click කරලා ඒකේ new එකක් හදා ගන්නවා. new එකේ අර අපි ඉස්සෙල්ලා copy කරගත්ත එක paste කරගන්නවා. මම ඒක දැන් කරගෙන ඉන්න නිසා ඒක මම කරන්නේ නැහැ. ඊට පස්සේ okay දීලා මේකෙත් okay දීලා මේක apply කියලා එකක් ආවොත් apply කළා ඒත් okay දෙන්න ඕන. දැන් අපිට පුළුවන් pip command run කරගන්න. ඒකේ cmd එකට ගිහිල්ලා අපිට PyWatkit library install කරගන්න ඕන නම් ඒක කරගන්න තියෙන්නේ pip install PyWatkit. එතකොට ඒක install වෙනවා. අනිවාර්යයෙන්ම internet එකට connect කරගෙන මේක කරන්න. මොකද මේකෙන් වෙන්නේ internet එකෙන් library එක අරගෙන අපේ computer එකෙන් install කරන එක. මම ඉස්සරහට PyWatkit library ගැන කතා කරන්න. මේකෙන් වෙන්නේ automate WhatsApp message යවන එක. ඒකේ රෑ 12ට යවන්න message එකක් තියෙනවා නම් අපිට ඒක machine එකට දාලා command ටික දාලා තියුවායින් පස්සේ ඒක auto යනවා. හරි. ඔය වගේ install වෙනවා ඕක PyWatkit. මගේ අප්ඩේට් එකක් ඇති මම ඉස්සෙල්ලා install කරලා තිබුණේ. අප්ඩේට් එකක් ඇවිල්ලා 5.1 ඇවිල්ලා. හරි. එහෙනම් තවත් වීඩියෝකින් හමු වෙමු. මේක ඉස්සරහට වැදගත් වෙන pip install. මොකද අපිට OpenCV අනිත් ඒවාට library ඕන වෙනවා. එතකොට game එකක් හදනකොටත් pygame කියන library ඕන වෙනවා. එහෙනම් ගිහින් එනවා.